සිද්ධාර්ථලා වගේ පිරිමි හම්බෙන්නේ යශෝධරාලා වගේ බිරින්දෑවරුන්ට. යශෝධරාලා වගේ බිරින්දෑවරු හම්බෙන්නේ කාටද? සිද්ධාර්ථලා වගේ පිරිමින්ට. ඔය හැන්දෑවට අර මේ පැති වල බොන්න නැති හින්දා ගැටලුවක් නෑ. ඔය කෙලලා ඉන්නකොට යශෝධරාලා වගේ බිරින්දෑවරු හම්බ නෑ. මතක තියාගන්න. සසර ගනුදෙනුව එකට කරන්න ඕන එක. ඒකට හොඳ ප්‍රාර්ථනා තියෙන්න ඕන. මම යෝජනා කරනවා මේ අම්මලාට තාත්තලාට අද ඉඳන් හෙට ඉඳන් මේක ගෙදරින් පටන් ගමු. අපේ අවුරුදු 18 20 පැනපු දරුවන්ට අප්පිරිය වෙලා ඉන්න දෙමව්පියෝ.